ළමා කාලයක් තිබුණා නම් මේ කාටුන් දන්න පොඩ්ඩක් ඉන්න. මට ළමා කාලයක් නම් තිබ්බා. ඔයාලට මතකද බලන්න. ඔයාලගේ ළමා කාලේ සුන්දර කරපු ඒ කාටුන් හය. ඒ ලෝඩ් ඔෆ් the රින්ග් එකේ ශබ්ද නේද මේ යන්නේ. ගාෆිල්! ගාෆිල්. ගාෆිල් ගාෆිල් මචං. ගාෆිල්! මේ ගාෆිල් නේ? ගාෆිල්? ගාෆිල්? 5. Come on, baby, come on. Go සින්දු සංගීත විතරට. කැලේ මැද ගමක් තියෙනවා, එහෙ පප්පල රෑනක් ඉන්නවා. ගමට පප්ප ගම කියනවා, ඒ පප් 4. ටැව් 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 කරරේ. 3. මේවයි ඈ. මේ මොන මකුලද මේ? ආ කූඹිච්චි. කූඹිච්චි නේ හරි. කූඹි ගමේ කූඹි ගෙදර කූඹි කුමාරි, මෙයා තමයි කූඹි කැලේ නිසි බලධාරී. 2. සුපිරි. ආදර දුවේ පුතේ වලිගය කරකවතේ දිය මත පාව යතේ දඟර වලිග ලපවා නර දස්කම් දක්වනවා අහසේ. 1. මොකක්ද එක? හුත් මේක නම් ආතල් නෑ. අද වීඩියෝ එක නම් ඒ කවුද ඒ වීඩියෝ එක හැදුවේ? සුපිරි බ්‍රදා සුපිරි. මං කරපු දේවල් ඉතින් ගැලපෙන්නේ නැතුව ඇති. බට් සුපිරි. හම්බෝ. නිකන් බොරුවට දාඩියක් දැම්මේ. ඒ වගේ දේවල් වලට එච්චර ශක්තිය වැය කරන්න එපා. මොකද්ද ඔයාලට වෙලා තියෙන්නේ මధుස? පොඩ්ඩක් ඉන්නකෝ. අඩු හදන මහන්සි ඈ. චුට්ටක් එහෙ වේ වුණා මහන්සි, මෙච්චර මහන්සි කියලා මං අද ඔය දන්නේ. හා හා හා..